අප්පුඩියක් ගහලා, හයියෙන් අප්පුඩියක් ගහලා පදවියේ යෝධයාට මේ ලෝක වාර්තාව තබන්නට හයිය ඔබගේ අප්පුඩියෙන් ලබා දෙන්න. පදවියේ සැන්ඩෝ අද දවසේ ලෝක තලයට, ජාත්‍යන්තර තලයට ඔප්පු කරන්නට සූදානම් වෙන අවස්ථාවක්. වැව් වැකි රාජ්‍යයේ, රජරට රාජ්‍යයේ, අපේ රටේ මේ ශුෂ්ක පළාතේ මේ භූමියේ ඉපදුණු වැව් වැකි රාජ්‍යයේ ඇලේ කුඹුරේ හේනේ අත්දැකීම් තියෙන අපේ උදාරතර රණවිරුවන්ට ජය වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. රජරට උරවලේ බිහිවූ පදවියේ ගැම්ම, පදවියේ හයිය පෙන්නන අවස්ථාවක්. ඉතින් හැමෝම එකතු වෙලා දෙන්න ඕනි හයියෙන් අප්පුඩියක්. ඔබගේ අප්පුඩියේ සද්දය වැඩි වෙන තරමට ඔවුන්ට තිබෙන ජවය ශක්තිය වැඩි වෙනවා. ඉතින් ඔබගේ ආශිර්වාදය තමයි ඔබ අප්පුඩිය එකතු කරන්නේ. පදවියේ නාමය ජාත්‍යන්තරයට ගෙන යන අවස්ථාව. නේද? එහෙමයි, එහෙමයි. ඔහුගේ දත්වලට යෝධ බල, යෝධ ශක්තිය ලැබෙන්නට අපි හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. අපේ ගැම්ම, පදවියේ ගැම්ම, රජරට ගැම්ම, මුළු මහත් ශ්‍රී ලංකා දීපයේ ගැම්ම ගයන් මේ තියෙන්නේ. ලෝක වාර්තා තබමින් ගිනිස් පොතේ සටහන් තබන්නට, ශ්‍රේණි වර්ල්ඩ් සටහන් පොතේ සටහන් තබන්නට අද අපේ අමිල රුවන් කුමාර සහෘදයා සූදානම් ගයන් නේද? ඇත්තටම පදවිය ඉතිහාසයේ ස්වර්ණමය සටහනක් තැබෙන ඒ අද්විතීය දිනය, ඒ ඉතිහාසයේ රන් අකුරෙන් ලියවෙන ඒ ඓතිහාසික දිනය අදයි. ඉතින් පදවියේ ජනතාව හැටියට අපිට ඉමහත් ආඩම්බරයක් තිබෙනවා මේ වැඩ කටයුත්ත සාර්ථකව අවසන් කරගන්නට හැකියාව ලැබුණොත්. අනිවාර්යෙන් ගයන්. විශේෂයෙන්ම 14 වන ශ්‍රී ලංකා ජාතික ආරක්ෂක බලමුළුවට විශේෂයෙන්ම මේක සුවිශේෂී දිනයක් අද තමන්ගේ බලමුළුවේ සගයෙකු එහෙමත් නැත්නම් සෙබළෙකු රණවිරුවෙකු අද ජාතික තලයට මුසු වෙන මොහොතක් විශේෂයෙන්ම සිහිපත් කරන්නට ඕනේ. කර්නල් ජයශාන්ත ජයකාන්ත ඇතුළු සියලුම නිලයන්, ඒ වගේම අමිල රුවන් කුමාර රාජපක්ෂ ශ්‍රී ලංකා ජාතික ආරක්ෂක බලමුළුවේ අනදෙන නිලධාරීතුමාට මේක විශේෂ සිහිවටනයක් වෙයි අද දවස. විශේෂයෙන්ම හිතවතුනි, මේ වන විට ඔහුගේ අද්විතීය හැකියාව පිළිබඳව වෙමින් පවතින මොහොතක් තමයි. ගයන්, මොකද තත්ත්වේ? ඉතාමත්ම හොඳින් සුබ ප්‍රතිඵලයක් අපට ලැබෙනවා. නොඅනුමානයි. ඉතින් ඔබගේ අත්පුඩිය හයිය ලබා දෙන්න ගැම්මට.